අද අපි ඔයගලන්ට අරන් ගිහලා තියෙන්නේ AMD Ryzen 5600G PC build එකක්. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඔයගලන්ට අපි මුලින් කිව්වා මේ වීඩියෝ එකේ අපි කියන්නේ මෙන්න මේ AMD Ryzen 5600G processor build එකක් කියලා. ඉතින් අපි බලමු මොකද මේ build එක කොහොමද අපි parts තෝරගෙන තියෙන්නේ කියලා මේ build එක කරන්න. එතකොට අපි ගත්තොත් එහෙම processor එක විදිහට Ryzen 5600G processor එකක් select කරලා තියෙනවා. මොකද මේකේ inbuilt VG එකක් තියෙනවා. එතකොට මේ onboard graphics තියෙන නිසා එතකොට VG card එකක් අවශ්‍ය වෙන්නේ අපිට මේ build එකට. එතකොට ඒ වගේම ගත්තොත් එහෙම ඒකේ මේ processor එකට cooler එකක් එනවා. ඒ cooler එක අපි භාවිතා කරන්න. ඒකට අමතරව අපි මේ එළියෙන් පිටින් cooler එකක් භාවිතා කරනවා. HiFos brand එකේ Cool Moon cooler එකක් භාවිතා කරනවා. P600 කියන CPU cooler එක. එතකොට ඒකක් භාවිතා කරනවා. අපි මේකේ power supply එක විදිහට අපි පාවිච්චි කරනවා Corsair brand එකේ CX550W power supply එකක්. එතකොට මෙතන ATX power supply ඒ ටික ගහලා තියෙනවා. එතකොට මෙතන 80 bronze certified මේ power supply එකක් තමයි මේක. එතකොට මොකද අපි මේක භාවිතා කරන්නේ 550W එකක්. කවදා හරි මේ දවසක මේ PC build එකට අපිට වෙනම VG card එකක් add කරගන්න වුණොත් මේ VG card එකට support කරන විදිහට තමයි power එක දෙන්න පුළුවන් කියන තමයි අපි මේ 550W power supply එක bronze එක පාවිච්චි කරන්නේ. එතකොට ඒකට අවශ්‍ය කරන RAM stick එක විදිහට අපි භාවිතා කරනවා Corsair එකේ DDR4 16GB RAM එකක් 3600 MHz RAM එකක් පාවිච්චි කරනවා. එතකොට ඒකත් RGB light තියෙන RAM එකක් තමයි. එතකොට අපි බලමු මේක PC එක build කරලා ඔක්කොම කරලා ඉවරනාට පස්සේ කොහොමද ඒකේ light වැඩ කරන්නේ කියලා. ඒ වගේම ඒකේ memory එක විදිහට අපි පාවිච්චි කරනවා Lexa brand එකේ 250 NVMe SSD එකක්. එතකොට ඒක තමයි storage එක විදිහට පාවිච්චි කරන්නේ අපි motherboard එක විදිහට මේ build එක කරන්න AMD socket එක support කරන motherboard එකක්. ඒ කියන්නේ A520M A Pro කියන motherboard එක තමයි පාවිච්චි කරන්නේ MSI brand එකේ. එතකොට මේක Pro series motherboard එක. එතකොට මේක ගත්තොත් එහෙනම් මේ motherboard එකේ RAM slot දෙකක් තියෙනවා. එතකොට ගත්තොත් එහෙම ඔයගලන්ට මේ පිටිපස්සේ මේ පෙට්ටිය ගහලා තියෙනවා පේනවා ඇති. core boost එකක් තියෙනවා. turbo M.2 කියන එක support කරනවා. එතකොට 4K support කරනවා. audio boost කියන එක support කරනවා. එතකොට මේක තමයි අපි බජට් බිල්ඩ් එකකට ගන්න පුළුවන් හොඳම මදර්බෝඩ් එකක් තමයි ARM4 socket එක තියෙන මෙන්න මේ මදර්බෝඩ් එක. ඉතින් අපි මේ බිල්ඩ් එකට මෙන්න මේ මදර්බෝඩ් එක තමයි තෝරගෙන තියෙන්නේ. එතකොට අපි මේකේ casing එක විදිහට අරන් තියෙන්නේ Aura mid tower PC casing එකක්. එතකොට Aura GC2 කියන මොඩල් එකේ Elite කියන මොඩල් එකේ තමයි ARGB fan හතරක් මේකට include වෙලා එනවා. එතකොට මේක හොඳ cooling එකක් තියෙන. ඒ වගේම tempered glass එකකින් එක පැත්තක් cover වෙච්ච casing එකක්. එතකොට ඉස්සරහා fan තුනක් තියෙනවා. පිටිපස්සේ එක fan එකක් තියෙනවා. ඒ විදිහට තමයි මේ casing එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි මේ build එක කරලා බලමු කොහොමද build එක වෙන්නේ, කොහොමද එතකොට fan ඔක්කොම RGB වැඩ කරන්නේ. ඒක කරලා අපි බලමු කොහොමද complete build එක කොහොමද අන්තිමට එන්නේ කියලා. එතකොට අපි පාවිච්චි කරන casing එක මම ඔයගලන්ට කිව්ව විදිහට මෙන්න මේක තමයි casing එක Aura කියලා මෙතන ගහලා තියෙනවා. එතකොට මෙතන ඉස්සරහා RGB fan තුනක් තියෙනවා. එතකොට උඩ මෙතන අපිට මේ වාතය intake කරගන්න මේ තැනක් තියෙනවා. එතකොට ගත්තොත් එහෙනම් මෙතන power button එක තියෙනවා. මෙතන restart button එක තියෙනවා. USB 2.0 එකක් තියෙනවා. mic ගහන්න පුළුවන් port එක තියෙනවා. headphone port එක තියෙනවා. ආයි තව USB 2.0 port එකක් තියෙනවා. USB 3.0 port එකක් තියෙනවා. එතකොට මේ පැත්තේ තමයි ඔයගලන්ට තියෙන්නේ මේ tempered glass එක. එතකොට ඒක අපිට අරින්න පුළුවන්. ගත්තොත් එහෙනම් මේක පිටිපස්සේ port එක ගැන කතා කළොත් එහෙම ඔයගලන්ට බලා ගන්න පුළුවන් පිටිපස්සේ fan එකක් කියනවා RGB fan එකක්. එතකොට ඊට පස්සේ මෙතන HDMI එක port එකක් තියෙනවා. මෙතන මේ DVI port එකක් තියෙනවා. මෙතන normal පරණ USB mouse ගන්න port එක තියෙනවා. එතකොට 3.0 port දෙකක් තියෙනවා. 2.0 port එකක් සහ network port එකක් තියෙනවා. mic port එක තියෙනවා. එතකොට ඒ වගේම sound element එක headphone port එක තියෙනවා. අනිත් port එක තියෙනවා නිල් පාටින්. එතකොට මේ විදිහට තමයි මේකේ ports ටික අවිලා තියෙන්නේ. එතකොට මේක හොඳ cooling මේ casing එකක් කියලා කියන්න පුළුවන් අපිට. ඉතින් අපි සම්පූර්ණ build එක කරලා බලමු කොහොමද මේ build එක අන්තිමටම එන්නේ කියලා.
ඉතින් PC බිල්ඩ් එක සම්පූර්ණයෙන් කරලා ඉවරනට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයගලන්ට PC එක පේන්නේ. එතකොට ගත්තොත් එහෙම ඔයගලන්ට මේ RGB ගැන මම මුලින් කතා කරන්නම්. එතකොට RGB ගැන ඔයගලන්ට කතා කළොත් මේ මෙතන උඩ බටන් එකක් තියෙනවා. ඒ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් පාට මාරු වෙනවා. මෙන්න මේ විදිහට මාරු වෙනවා. එතකොට මුලින්ම තියෙන දම් පාට ඊට පස්සේ ඊළඟට මෙන්න මේ නිල් පාටට උරු පාටක් මේකපත් වෙනවා. ඊට පස්සේ කහ පාට, සුදු පාට RGB වෙනම පත් වෙන විදිහට පාට විදිහට ඊට පස්සේ ලයිට් එක ඕෆ් කරගන්නත් පුළුවන්. මෙතන මෙන්න මේ විදිහට ඔයගලන්ට පාට අවශ්‍ය විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට පිටිපස්සේ ලයිට් එකක් පේනවා ඇති. ඔයගොල්ලෝ බැලුවොත් එහෙම මෙන්න මේ විදිහට ඒකෙත් පාට මාරු වෙනවා. එතකොට මෙතන මම ඔයගලන්ට කිව්වා වෙනම අපි කූල එකක් තමයි භාවිතා කරන්නේ මෙතන කූල එක විදිහට CPU කූල එක විදිහට. එතකොට ඒක මෙන්න මේ විදිහට ඒකත් RGB පත් වෙනවා. එතකොට අපි පාවිච්චි කරපු Corsair RAM stick එකෙත් මෙන්න මේ විදිහට ඔයගලන්ට RGB බලා ගන්න පුළුවන්. එතකොට ගත්තොත් එහෙනම් මෙන්න මේ ඔයගලන්ට මෙන්න මෙතන NVMe එකේ NVMe එක අපි motherboard එකට high කරලා තියෙන මෙතන 256GB එකක් NVMe එක මෙන්න මෙතන high කරලා තියෙනවා. එතකොට motherboard එක ගත්තොත් computer එකේ සම්පූර්ණම ස්පෙක් එක ගත්තොත් මේ විදිහට තමයි මේක එන්නේ. එතකොට power supply එක මෙන්න මෙතන යටට තමයි high කරන්න තියෙන්නේ. එතකොට අපිට ඕන නම් hard disk එකක් ඕන නම් මෙතන තමයි යටට high කරගන්න පුළුවන් normal hard disk එක SATA hard disk එක. එතකොට ඒ විදිහට අපිට මේ කම්පියුටරේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි කම්පියුටරේ සම්පූර්ණ ස්පෙක් එක ගැන කතා කරගන්න තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති කම්පියුටර් එක ස්ටාර්ට් වෙන්න කොච්චර වෙලාවක් ගියද. ඒක ඇත්තටම ගත්තොත් එහෙම තප්පර 5කටත් වැඩි අඩු කාලයක් තමයි මේ ප්‍රොසෙසර් එක නිසා මේ කම්පියුටර් එක ස්ටාර්ට් වෙන්න ගියේ. එතකොට සම්පූර්ණ Windows කාලා ඔක්කොම ගලාට පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඒතර මේකේ Windows 11 Pro තමයි ගහලා තියෙන්නේ. ඒතකොට අපි බලමු properties ගිහිල්ලා ඇත්තටම මේකේ තියෙන අර මේ මම කියපු ටික තියෙනවද කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ගහලා තියෙන AMD Ryzen 5 5000G ප්‍රොසෙසරයක් තමයි තියෙන්නේ. 3.9 GHz ප්‍රොසෙසරයක් මේ තමයි තියෙන්නේ. එතකොට 16GB RAM එක තියෙනවා. එතකොට අපි බලමු. එතකොට මම අනිත් දේ තමයි මෙතන Windows 11 Pro තමයි අපි ගහලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට PC build එක ගැන සම්පූර්ණයෙන් අපිට කතා කරලා තියෙන උත්තරයි. ඉතින් මේ තමයි අපේ Ryzen 5 5600G build එක. ඉතින් අපි ඔයගලන්ට මේ වගේ PC build එතකොට අලුත් reviews ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙන තවත් ඉස්සරහට. ඉතින් ඔයගොල්ලෝ අපේ videos බලන්න කැමති නම් දැන් subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි video එකක් දාපු ගමන් notification එකක් ඔයගලන්ගේ phone එකට ගෙන්න ගන්න කැමති නම් bell icon එක click කරලා තියාගන්න. ඉතින් මේ වගේ තව PC build එකකින් නැත්නම් review එකකින් යලි හම් වෙනකම් හැමෝටම ජය වේවා.